සුපුරුදු විදිහටම අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එක බලන්න ආව ඔයාලා හැමෝම. ගොඩක් ආදරෙන්. මීට කලින් මම කරපු වීඩියෝ එකෙන් මම ඔයාලට පොරොන්දු වුණා අපි හදාගත්ත ලස්සන channel art එක. එහෙම නැත්නම් banner එක අපේ channel එකට අපේ YouTube channel එකට add කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා කියලා. ඉතින් ඒ සඳහායි මේ සූදානම. අපි යමු වීඩියෝ එකට. හොඳින් බලන්න අපේ channel art එකේ ඉහළ කෙළවරේ pencil mark එකක් තියෙන එක ක්ලික් කරන්න. edit channel art කියන එක ක්ලික් කරන්න ඊට පස්සේ. දැන් ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඒකේ upload photos, your photos, gallery කියලා තියෙනවා. gallery එක ක්ලික් කරලා බලන්න. ඒකේ තියෙනවා channel art ගොඩක් දීලා YouTube එකෙන්ම. මම දැනට දාගෙන ඉන්නේ මේ gallery එකෙන් ගත්ත channel art එක. upload photos කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ select photo from your computer කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි හදාගත්ත channel art මෙතන තියෙනවා. මේ විදිහට අප්ලෝඩ් වෙනවා අපි සිලෙක්ට් කරගත්ත channel art එක. මෙතනින් අපි දෙන්න ඕනේ desktop කියන එක නෙමෙයි. මෙතනින් අපිට choose කරලා දීලම තියෙනවා TV කියන channel art එක. අන්න ඒකයි අපි සිලෙක්ට් කරන්න ඕනේ. ඊට පස්සේ select දෙන්න. හොඳින් බලන්න select කියන එක දෙන්න. ඊට පස්සේ ටිකක් කලා යනකොට මේ වගේ අපි හදාගත්ත channel art එක ලස්සනට අපේ YouTube channel එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සන channel art එකක් හදලා ඔයාගේ YouTube channel එකට දාගන්න. ඔයාගේ YouTube channel එකත් ලස්සන කරගන්න. ඊළඟට අපි බලමු මම වෙබ්සයිට් එකෙන් හදාගත්ත channel art එක කොහොමද මගේ channel එකට දාගන්නේ කියලා. ඒකත් මේ විදිහමයි මේ ක්‍රමයටමයි කරන්නේ. මේ channel art එක ඉහළ කෙළවරේ pencil mark එක ක්ලික් කරන්න. edit channel art කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ upload photos select a photo from your computer කියන එක ක්ලික් කරන්න. ඔයා හදාගත්ත channel art එක. දැන් මම ගන්නෙ වෙබ්සයිට් එකෙන් හදාගත්ත channel art එක. ඔයාලට මතකයි මම වෙබ්සයිට් එකෙන් channel art එකක් හැදුවා. මම ඒක තමයි දැන් අප්ලෝඩ් කරන්න යන්නේ මගේ YouTube channel එකට. මේ වගේ ලෝඩ් වෙනවා. ඊට පස්සේ TV කියන එක තමයි සිලෙක්ට් කරන්න ඕනේ. සිලෙක්ට් කියන බටන් එක ක්ලික් කරන්න. දැන් ඔන්න මම වෙබ්සයිට් එකෙන් හදාගත්ත channel art එක මේ වගේ මගේ channel එකට මම ඇඩ් කරගත්තා. ඔයාට පුළුවන් මේ වගේ ලස්සන channel art ඔයාටම හදාගෙන ඔයාගේ channel එකත් ලස්සන කරගන්න. මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න, තව කෙනෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා දැනටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ ඉක්මනින් බලා ගන්න bell icon එක click කරලා තියාගන්න. රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක දිගටම ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරන් ඉක්මනින් එන්නම්. ඉතින් සුබ දවසක් ඔයාලා හැමෝටම.